ආයුබෝවන්, ඔන්න යාළුවනේ වෙනද වගේම අදත් මං ආවා ඉක්මන් සෙලින් ශ්‍රී ලංකා අපේ YouTube channel එකෙන්. වටිනාකමට වඩා ලක්ෂ ගාණක් අඩුවෙන් මිලදී ගන්න පුළුවන් විශාල ප්‍රමාණයේ වටිනා ඉඩමක් අරගෙන. එහෙනම් අපි යමු වීඩියෝ එකට. අද මම ගෙනාවේ කුරුණෑගල දිස්ත්‍රික්කයේ වාරියපොළ නගරයට ආසන්න වෑල්ල ප්‍රදේශයේ තියෙන අක්කර 5ක විශාලත්වයක් සහිත වටිනා ඉඩමක්. ඉඩමේ ඉඳන් වාරියපොළ නගරයට ඉක්මන් වේලාවකින් ළඟා වෙන්න පුළුවන්. කාපට් පාරේ ඉඳන් ඉඩමට තියෙන්නෙත් කිලෝමීටර් 2ක පමණ දුරක් වගේම ඉඩමට මෙන් අඩි 15කට වැඩි පළලක් සහිත මාර්ගයක් තියෙනවා. මේ ඉඩමේ පොල් ගස් රාශියක් ඇතුළුව තවත් වටිනා ගස් වර්ග බොහෝමයක් තියෙනවා විතරක් නෙවෙයි. ඉඩම පොල් හෝ කෙසෙල් වගාව සඳහා ඉතාමත්ම සුදුසුයි. ඉඩමේ ගොවිතැන් කරලා වගේම සත්ව ගොවිපළක් ආරම්භ කරලා ඉඩමෙන් ඉතාමත්ම හොඳින් ආදායම් ලබා ගන්න පුළුවන්. ඉඩම විකුණන්නේ ජය භූමි ඔප්පු හා බලපත්‍ර සහිතව කිසිම ගැටලුවක් නැතුව ඉඩම ඔයාලගේ නමට පවර ගන්න පුළුවන්. ජල හා විදුලි පහසුකම් සහිතයි. ඉඩම පිහිටලා තියෙන්නෙත් ඉඩම ඉදිරියෙන් රිදී බැඳි ඇළට හා පිටුපසින් දෙදුරු ඔයට මායිම් වෙලා තියෙන ඉතාමත් නිදහස් නිഷ്කලංක පරිසරයක. හරි යාළුවනේ, අපි මිල ගණන් වලට ගියොත් අක්කර 5ක විශාලත්වයක් සහිත මේ වටිනා ඉඩමේ මුළු වටිනාකම වෙන්නේ රුපියල් ලක්ෂ 28යි. ඒ කියන්නේ අක්කරයකට වැටෙන්නේ රුපියල් 5,60,000ක වගේ ඉතාමත් සුළු මුදලක්. මිල ගණන් සාකච්ඡා කරලා වෙනසක් කරගන්නත් පුළුවන්. වැඩි විස්තර ගැන සාකච්ඡා කරගන්න මේ දුරකථන අංකය සම්බන්ධ කරගන්න. 077 55 51 905 077 55 51 905. එහෙනම් යාළුවනේ මේ වගේ වීඩියෝ එකකින් ආයෙත් අපි ඉක්මනටම හමු වෙමු. ඉක්මන් සෙලින් ශ්‍රී ලංකා අපේ YouTube channel එකත් එක්ක එකතු වුණ ඔයාලට සුබ දවසක්.